Guys, welcome to back කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට, Gaming Lasiya YouTube channel එකට. ඉතින් ඔයගොල්ලන්ට අද පෙන්නන්න යන්නේ අපි ගත්ත මේ කිට් එක. කිට් එකක් ගත්තා අලුතෙන්. අර මේ කිට් එක අර දවස් මේ හද මේ එක දාලා ගන්න තිබ්බ කිට් එක. ඉතින් මේ නංචක් රිපෝට් එකක් ගත්තා. මයි ස්ට්‍රීට් ටොප් මොකද්ද මිස්ට්‍රි ස්ටෝර් මොකක් හරි එකක්. මයි ස්ට්‍රීට් ස්ටොප් එකෙන් ගත්තා. මට ලක් එක ආවා 181ක ලක් එකක් ඇවිල්ලා තිබ්බේ. මේ කිට් එක ගන්න බැරි වුණා. මොකද කිව්වොත් එතන පිරিলা තිබ්බේ නෑ. ඉතින් මම ගත්තා මේකෙන් මෙන්න මේ දෑකැත්තයි මෙන්න මේ ස්කේට් බෝඩ් එකයි. කොහමද අපි ඒක වැඩක් නෑ. ඉතින් මෙතන තියෙනවා තව ගොඩක් දේවල්. මේව තියෙනවා ඇවටාර් තියෙනවා. තව තියෙනවා එච්චර ඒවා. එච්චරයි. ඊට පස්සේ මේ ඉතින් මේ ගත්ත ඉමෝට් එක. මේ තියෙන සුපිරිම වන්ඩියක් ගත්තා. ඉතින් ස්පොට් කාර් එකක්. මගේ ප්‍රථම කාර් මේක. ඒක පෙන්නටම ඔයාලට පස්සේ. ඊට පස්සේ මේක ගත්තා. මේ බන්ඩල් එක ගන්න පුළුවන් වුණා. මොකද කිව්වොත් එතන පිරුණ හින්දා. ඉතින් ඒ බන්ඩල් එක සුපිරි. ඒකේ ෆයර් කරද්දි පිටිපස්සෙන් දැති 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 දානවා. ඒක තමයි මේකේ තියෙන සුපිරිම දේ. ඉතින් මෙතන තව ගොඩක් දේවල් තියෙනවා. ඒක වැඩක් නෑ. ඉතින් අපි බලමු අර මේ එක ගත්ත බඩු ටික මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් ඉන්න. ඕ මේ තියෙන්නේ මෙතන ඉමෝට් එක තියෙනවා. ආ මේකනේ. ඔව් මෙන්න මේක තමයි ඉමෝට් එක. ඉතින් ගැම්මටම මේ කිට් එක දාගෙන අපි ඊළඟට මැච් එක ප්ලේ කරන්න ඉන්නවා. ඊට කලින් මේ තියෙන්නේ මගේ ෆස්ට් කාර් මේ එක. ඊට පස්සේ ඒක වැඩක් නෑ ඉතින්. ඉතින් ආ මේකේ නේද ගන් තියෙන්නේ. ආ මේකේ. ඉතින් මෙන්න දිනෝ ගන්. ඉතින් ඔයගොල්ලෝ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ක්ලික් කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මාව ලයික් කරන්න, කට්ටියට ෂෙයා කරන්න. මෙන්න මේ තියෙන්නේ රන් දෑකැති ගෙන එන්නේ දෑකැත්තයි. මේ මොකුත් නෑ ඉතින්. කොහමද වැඩ්ඩෙක් ආ මෙන්න මගේ ඕල්ඩ් ස්කින් එක කොහමද? පාරන ඕල්ඩ් ස්කින් එකක්. ඉතින් අපි වැඩි කතාවක් නැතුව අපි ඉමෝට් ටිකක් දාලා ප්ලේ කරමු මැච් එකක්. ඒ වෙන මොකුත් වෙන්නේ කෙලින්ම ලෝන් වුල්ෆ් මැච් එකක්. ඉතින් අපි මේ අලුත් කිට දාගෙන යන්නේ ඉතින් දෙන්න තමයි යන්නේ. එන ඕනම එකෙක්ට ඔලු. පොඩ්ඩක් මේ අවුල් සෙන්සිටිව් පොඩ්ඩක් හදාගන්න බැරි වුණා. ඒ හින්දා පොඩ්ඩක් මේ අනිත් පැත්ත ගිහලා තිබ්බේ. ඒක වැඩක් නෑ ඉතින්. ඉතින් අපි ඉතින් බලාගෙන ඉමු දැන්. ඉමෝට් එකක් දාලා ඉමු කම්මැලිනේ. ඉතින් මට අනාගතේ පේනවා මේ අවස්ථාවේදී ගේමින් ලසියා දිනන බවත් මගේ ඉදිරියේ යන එක පරාද වෙන බව. ඊට පස්සේ නෑ මං කිව්වේ ඔය අයියෝ මං කිව්වනේ සෙන්සිටිව් අවුල් ගියා කියලා පොඩ්ඩක්. ඔන්න දෙන්නම්. ඔව් ඇසුදුරා එන්න අරන් නිස්සග්ස යාවියේ කෑවලු දෙන්නේ. අපි කෑවා කෑවා කෑවා. අවුලක් නෑ රවුන්ඩ් 1 එක කෑවට රවුන්ඩ් 2 එක කන්නේ නෑ කියලා අහලා නැද්ද බල්ලේ? එයා මාත් එක්ක ෆ්‍රෙන්ඩ් වෙන්න ආව නේද? දෙමු බලමු. හා මල්ලි ආයෙත් ඔයා ඔය ප්‍රැන්ක් එක කරාට අපි අහුවෙන්නේ නෑ පොඩ්ඩක් ෆ්‍රෙන්ඩ් වෙන්න බලමු. ඔව් යස් ෆ්‍රෙන්ඩ් වුණා. ඉතින් තව තප්පර 10කින් සෝන් එක එනවා. ඊට පස්සේ මෙහා සෝන් කවන්න යවන්න ඕන. ආ සෝන් කන්න යනවද මල්ලි? කමන්නේ. මල්ලි කමන්නේ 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 කමන්නේ. සපෝට් එකක් දෙනවා වගේ පොඩ්ඩක් ඇඩ් එකක් දාන්න ඕන මේකෙදි. නැත්තම් බෑනේ. ඉතින් ඔයාලට මේ ඊළඟට මයි ස්ට්‍රීට් ටොප් එක ගැන කියන්න තියෙන දේවල් ටික පල්ලෙහෙන් කමෙන්ට් කරලා තියාගන්න. ඉතින් මේ එකේ ඉතින් අපි මෙයාට දෙලමු නෙලමු. කෙලින්ම ඇඟටම වදින්න දෙන්න ඕන. වැදුන්නේ නෑ නේ ෂික් විතර. යෝ ෆ්‍රෙන්ඩ් රයිට් හරි හරි. හරි බල්ලි හරි. ආ යන්න යන්න. ටටා. ටටා බයි. ටටා. See you. Tata. ඔන්න බලමු ගැම්මට ඉමෝට් එකක් දාලා ටක්කට ටක්කටා. ඉතින් අපි පුෂ්පගේ පුටුව දාගෙන මෙතනට වෙලා වාඩි වෙලා ආපු වෙන එක. ඔව් යස්. තව තප්පර 8යි 7යි 6යි 5යි 4යි ෂොටිය තේරුවේ. අවුලක් නෑ. අයියෝ ඉමෝට් එක ගියානේ. ආයි දාලා ඉමු ඉමෝට් එක පොඩ්ඩක්. එනකන් ඉමු, එනකන් ඉමු, එනකන් ඉමු. කෝ එන්න, කෝ එන්න, කෝ එන්න. මල්ලි, මල්ලේ, ඔය එල්ලද? එල්ලද මල්ලේ? එක එල්ලද? ඒ වැඩි ප්‍රශ්නේ. ඔන්න ඔන්න ඔය කවුද කට්ටිය කියන්න මෙයාගේ ඔළුවට දෙමුද එපාද? ආ පාත්තුරාද? කමක් නෑ මල්ලේ. ආ දෙකට නෙවෙයිද? කමක් නෑ කමක් නෑ. එමුට ඉමෝට් එක පේනවද දන්නේ නෑ නේද? ඉමෝට් එක පේන්නේ නැද්ද කොහෙ? අපි තව ඉමෝට් එකක් දාමු. කෝල් එකක් දාලා දාමු ලයින් එකට. චික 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 චික. ආව බැලිලා ඩොල කබල්ලා බල්ලේ. මල්ලේ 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 මල්ලේ. ඔව් තව විනාඩියක් තියෙනවා මේ අවස්ථාවේදී. සූන් එක ඇවිල්ලා එයාව යට කරන් ගියා. අපි වික්ටරි. ඊළඟට අපි ගහන යන මැච් එකෙත් අපි එයාට දෙමු. මේ තියෙන අලුත් ලෝන් වුල්ෆ් මැප් එක. මැප් එකක්ද කොහෙද? ඔව් මැප් එකක් තමයි. අලුත් ලෝන් වුල්ෆ් මැප් එකක තමයි අපි දැන් මේ වැඳී සිටින්නේ මේ අවස්ථාවේදී. ඔන්න අපි දෙන්නම් ඔයාට මල්ලි. මල්ලි ඔයාට ෆ්‍රෙන්ඩ් වෙන්න ඕනේ. මල්ලි මේ කන්න. මල්ලි මේ කන්න. ඔන්න කකුලට දෙන්න. ඉසි ඉසි ඉසි. මල්ලි පහර දෙන්නකෝ ගහන්නකෝ මල්ලි. අයියෝ වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ ෆිස්ට් එකෙන් ගහමු. අයියා ගහනවාකෝ. වැඩක් නෑ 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 වැඩක් නෑ. චුටි පාරක් දෙමුද? ආ මල්ලි දෙකට එළපොකෝ. ආ යා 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 ඕ යේ යේ. ටොයින් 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 වැදුන්නේ නෑනේ චුටියෙන් ගහුවේ. කොයිද මෙයා සූන් කන්න යනවනේ අයියෝ අයියෝ ශාන්. ඊළඟ මැච් එක නම් දීලා අතාරින්න ඕන. ඔන්න අපි යනවා රවුන්ඩ් 5. අපි ගමු කෙලින්ම හයේ හය ෂොටිය. ඔන්න අපි යමු ගහන්න අද ඉතින්. මෙයාට ආයි සුපිරිම ගේමක් දෙන්න අයියන්ට. ආ මල්ලේ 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 හලෝ මල්ලේ. අපි ඉන්න මල්ලේ. යකා මේකත් කාලා බලන්න. ටො ටො ටො. ආ ෆ්‍රෙන්ඩ් එන්නේ නෑ ෆ්‍රෙන්ඩ් ඉවරයි ෆ්‍රෙන්ඩ් ඉවරයි මල්ලේ ෆ්‍රෙන්ඩ් ඉවරයි. ඔයා ඉවරයි. ෂොට් තුනයි ගැහුවේ ෂොට් තුනයි. මම අත්තක මං හිතන්නේ උණ්ඩ හයම ඉවරයි. ඒ ගැන ගණන් ගන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකේ ගණන් ඊළඟමේ එකේදී මැච් එකේදී ගණන් කරගමු. ෂොට් කීයක් ගහනවද කියලා. අපෝ ඊයා බොටෙක්. ඊ බොටෙක්. ඊයා. ඉතින් ඔය නෑ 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 නෑ. ආ ෆ්‍රෙන්ඩ් වෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ් වෙන්නේ නෑ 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 නෑ. ඔයා ඉවරයි ඔයා ඉවරයි. ආ ඔයා ඉවරයි ඔයා ඉවරයි. මැච් එකේදී ඉතින් බූයා ගැහුවා ගියම් මට බං. මේ ලස්සියා බූයා ගහලා තියෙනවා. ඉතින් ඔය මැච් එකේ දිනුම මට. ඉතින් මං දිනලා ඉවරයි. දැන් අපි යමු ලොබියට. ලොබියට ආවට පස්සේ අපිට තියෙනවා කලෙක්ට් කරගන්න දේවල්. ඉතින් අපි ගිහින් එන්න. එනකොල්ල අපි.